දැන් මේ ඊය පෙරේද හොඳ වැඩක් වුණා. මම පාර්ලිමේන්තුව කෑම කනවා, එහා පැත්තේ අනුරපිය දර්ශන මහත්තයත් ඉන්නවා, තව කවුරු කවුද ලංසා ඇමතුමත් ඉදියා. අර එකෙක් ඉන්නවා පෝලිං ඇති කරපු එකක්. මොකද එකක් කියනවනේ මං අනුරපිය දර්ශන ඇමතුමාට කිව්වා, ආ මේ පෝලිං ඇමති ඉන්නවා කිව්වා. කියනකොට මාත් එක්ක කෙල ගණ්ඩාවා මේසේ ඉඳන්. කවුද? දවල් ගම්මන් පිළයා. දවල් ගම්මන් පිළයා ඩීසල් පෝලිං හැදුවේ නෑ කියනවා. නෑ කියන්නේ කොහමද? ඌ තමයි කිව්වේ තම මාසෙයි තෙල් තියන්නේ පුරව ගන්න කට්ටියට පුරව ගත්තා. සල්ලි තියනේ උන් බවුසර් ගණන් අහගත්තා. සල්ලි නැති එකාට ලීටර් 3ක් ගන්න බැරි වුණා. පෝලිං හදලා ඇමතිකම දාලා ගිහිල්ලා උන් දැන් රට හදන්න කතා කරනවා වෙනත් වේදිකාවක. 69 ලක්ෂලු ඉන්නේ උන් ගාවලු. කො බලන්න ඉන්නවද කියලා 69 ලක්ෂේ බලන්න පොඩ්ඩයි යට. 69 ලක්ෂෙම ඉන්නේ දවල් ගම්මන් පිළේ ලගාවලු. ඉන්නවා උන්ගේ ගාවේ 69 ලක්ෂය නෙවෙයි බම්බුවා. උංගාවින 69 ලක්ෂය නෙවෙයි බම්බුවා. යකෝ 69 ලක්ෂේ හැදුවේ ශ්‍රී ලංකා කාරොයි. ශ්‍රී ලංකා කාරොයි පොහොට්ටු කාරොයි කියන්නේ දෙගොල්ලම එකයි යකෝ. පොහොට්ටුව කියන්නේත් එකයි, ශ්‍රී ලංකා කියන්නේත් එකයි. අපි දෙගොල්ල එකතු වෙලා තමයි 69 ලක්ෂය හැදුවේ. ඒ හදපු 69 ලක්ෂේ දැන් ඉන්නේ කාගාවද? දැන් ඒ 69 ලක්ෂේ ඉන්නව නම් ඉන්නේ මේ සම්දානේ ඉන්න අපිත් එක්ක කියන එක මේ මේ වෙලාවේ කියන්න ඕන. එනිසා මිත්තවරුනි, අපි 69 ලක්ෂේ කුට්ටි අපි ගන්නවා. බාගෙට වැඩි තුන් කාලක් අපි කඩා ගන්න. ඒ ජන ගංගාව දැන් පේනවා. තමන් ඔය පැත්තෙන් ආයේ බෝදාගම පැත්තේ තාම බස් ලෝඩ් වෙනවා. මේකේ මං අඟලක් ගානි දන්නවනේ. මං මහා ඇමති කාලේ මෙහෙ දෙන්නේ හිටියා මහා ඇමතිලා. මම තමයි වැඩිම බදුලෙන් ආපු මහා ඇමති, වැඩියෙන්ම වැඩ කරපු මහා ඇමති මම තමයි මේ මොණරාගල දිස්ත්‍රික්කයේ. ඒක මං කියනවා ජගත් පුෂ්පකුමාරත් ඒක කියයි. වැල්ලවායේ අධ්‍යාපන කලාපයක් තිබ්බේ නෑ. 10 වෙනි කලාපයේ වැල්ලවායේ අධ්‍යාපන කලාපයේ දෙකට කඩලා සෙවනගලට අධ්‍යාපන කලාපයක්, තනමල්ලිල අධ්‍යාපන කලාපයක් හදලා අද ලංකාවේ වැඩිම ප්‍රතිඵල තියෙන්නේ සාමාන්‍ය පෙළ, උසස් පෙළ ක්‍රීඩා වලින් තනමල්ලිල අධ්‍යාපන කලාපය කියන එක තමුන්නාන්සලා ඕන වෙලාවක පිළිගන්නවා. තනමල්ලිලට වැඩිම ප්‍රතිඵල අරන් දුන්නේ අධ්‍යාපන කලාපයක් හදලා මම මහා ඇමති කාලේ කියන එක මම මේ අවස්ථාවේදී කියන්න ඕන. මේ දිගටම හැම පාසලකටම මේ ස්ටෑන්ඩ් එකේ ඔය බිල්ඩින් එක හැදුවේ අපේ නිවල්සිරි පාසල් ඇමතුම බස් නැවතුම් පොළ. ඕකේ ඔය වටේට පෞගේ කාලේ වලවල් ඇදලා තිබ්බේ මම මහා ඇමති කාලේ. ඔය සම්පූර්ණ කාපට් කරේ මම මහා ඇමති කාලේ. අපි මේවට වැඩ කරලා තිනවා. ඉහළ වූ ඉපදුනා, පහළ වූ ඉහළ වූ දෙකට නොසලකා එහා පැත්තේ බුද්ධමින් මෙහාට සියමලාණ්ඩු ඇති මොලේ, අර පැත්තෙන් බිබිල මැදවර කෙළවරෙන් එහාට අපි මේ දිස්ත්‍රික්කයටත් මම වැඩ කරලා තිනවා ප්‍රධාන අමාත්‍යවරයා ඉන්න කාලේ. ඒකත් මතක් කරන්න ඕන. එහෙමනම් මේ සම්දානේ අපි ජයග්‍රහණය විජයග්‍රහණය කරනවා. තව කල් තියෙනවා අපිට. අපි කල් තියෙනකොට අපි ඒ ගමන දිගටම යනවා. ඔගලන්ට විශ්වාස කරන්න පුළුවන්. ඔගොල්ලෝ දාලා ගිය නායකයෝ නෑ. ජගත් පුෂ්පකුමාර ඇමතුමා දාලා ගිහිල්ලා නෑ. මේ දිස්ත්‍රික්කේ තව ඉන්නවා ප්‍රාදේශීය නායකයෝ, තව ප්‍රබල නායකයෝ ඉන්නවා අපිත් එක්ක එන්න. අපි හෙට අනිද්දාට ටිකක් එකතු කරගන්නවා.